ඉතින් භාග්‍යයක් ගැන තමයි කියන්න යන්නේ. ඔයගොල්ලන්ට සල්ලි වැඩියෙන් ගන්න. ඉතින් මේක ඔයගොල්ලන්ට වැඩිම වටින්නේ අර අලුතෙන් ගේම් එකට ඇඩ් වුණ කට්ටියට. දැන් ඔයගොල්ලෝ ආපු ගමන් බස් එකනේ ඔයගොල්ලන්ට මේක වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ බස් එක නැතුව ඔයගොල්ලෝ අවශ්‍ය රුපියල් 4000ක් තියෙන වෑන් එක ගන්න. ඉතින් ඒක ගොඩක් ගහන්න එපා අපි මේ වුණා. ඒ වුණා රේස් එකෙන් ඔයගොල්ලන්ට දිනා ගන්න පුළුවන්. මේ චුට්ට දුර යන තියෙන්නේ ඔය චුට්ට දුරයි. කරන්න තියෙන්නේ මේ විදිහට ප්ලේ එක දෙන්න. දැන් ඔයගොල්ලෝ කියන්න එපා මේක මං කාගෙන්වත් හොරකම් කරලා මේ මම ඒක නිකන් කරලා බැලුවා. ඉතින් එතකොට මට ආවා මේක සල්ලි. ඉතින් බොරු නෙමෙයි මේක ඇත්ත. ඒ විදිහට ප්ලේ කරලා මේ විදිහට ඔයගොල්ලෝ කුරුණෑගල හරි මාතර හරි දාගන්න පුළුවන්. හරිද? කොහේ ගියත් රුපියල් 1000ක් කොහෙද නේ. ඊළඟට ඔයගොල්ලෝ දැන් මේක ඇඩ් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ බොරු කියලා හිතන්න එපා මේක ඇත්ත. අපි අන්තිම වෙනකම් බලන්න. ඔන්න රේස් එක පටන් ගත්තා. මම ඒක කරන්නේ මේක අරව ගන්න ඕනේ. ඒගොල්ලෝ යන ගම ඒගොල්ලෝ දින්න දේ අපි දිනන්නේ. ඉතින් මේ විදිහට ඉස්සරහට යන්න තියෙන්නේ. ඊළඟට ඉස්සරහට ගියාට පස්සේ ලෝඩ් වෙනවා. මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. ඊළඟට ඔයගොල්ලන්ට ආයෙත් ලෝඩ් වුණාට පස්සේ අර රේස් එක පටන් ගත්ත සද්ද එනවා. දැන් එයි. අන්න ඒ වගේ තමයි එන්නේ. අපි ඉතින් මේක චුට්ට දුර යන්න තියෙන්නේ. අපිට සල්ලිත් හම්බ වෙනවා. එතකොට අපි චුට්ට දුරයි අපිට චුට්ට මේ විනාඩියෙන් වගේ තමයි මේක කරගන්න පුළුවන්. විනාඩියක්වත් යන්නේ නෑ. මේක මේව කරගෙන මේව කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ආස ඇති ගොඩක් කට්ටිය අලුතෙන් මේ වුණානේ. ඉතින් ඔයගොල්ලෝ වෑන් එක ගන්න රුපියල් 4000ක් හොයන්න ගොඩක් දවස් යන්නේ. ඒ වුණත් වෙලාව යනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක යූස් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඉක්මනට වෑන් එක ගන්න. ඒ විතරක් නෙමෙයි. ඉතින් අලුතෙන් එන අප්ඩේට් උත් මං ගේන්නම්. ඔන්න දැන් මං දින්න. හරිද? ඔන්න you are win කියලා ඔයාලට වැටෙන. දැන් මං 1700 තිබ්බේ දැන් 2700ක් තියෙනවා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ ගන්න ඉතින් ලයික් කරලා සපෝට් එකක් දෙන්න.